ආයුබෝවන්. අද මම හදන්නේ බිම්මල් වලින් මෝජුවක්. අපි බලමු මේ බිම්මල් මෝජුව හදාගන්නේ කොහොමද කියලා. මේක හදන්න බිම්මලුයි, රතු ලූණුයි, අමු මිරිසුයි, රම්පේ කරපිංචායි, එතකොට සුදු ලූණු, කුරුඳු වෙනසාල් ඒව තමයි ඕනේ වෙන්නේ. බිම්මල් හොඳට සෝදලා දිග අතට තීරු විදිහට කපා ගන්න ඕනේ. මේ කපාගත්ත බිම්මල් ටික තෙල් ටිකක් දාලා බිම්මල් ටිකෙන් ටික එකතු කරමින් බැද ගන්න ඕනේ. මම මේ බැද ගන්න බිම්මල් වලට මම කලින් කහයි ලුණුයි මිශ්‍ර කරා. රන්වන් පාට වෙනකම් මේ බිම්මල් ටික බැදෙන්න ඕනේ. මම තෙල් ගොඩක් නම් දැම්මේ නැහැ. බිම්මල් ටික ටික දාලා මම මේ දාගත්ත තෙල් වලින් බිම්මල් ටික බැද ගන්නවා. දැන් මේ මගේ බිම්මල් ටික අවශ්‍ය ප්‍රමාණයට බැදිලා. බිම්මල් ටික සේරම බැදගත්තට පස්සේ සුද්ධ කරගත්ත රතු ලූණු, අමු මිරිස්, සුදු ලූණු, රම්පේ කරපිංචා කුරුඳු මේ සේරම දාලා ඒවත් බැද ගන්න ඕනේ. රතු ලූණු කපන්නේ නැහැ. ගෙඩිය පිටින්ම තමයි මම ගන්නෙ. අමු මිරිසුත් කරල පිටින්ම දෙකට මැද්දෙන් චුට්ටක් පළලා ඒවත් බැදගන්නේ. මේ ටිකත් මෙන්න මේ ගානට එනකන් හොඳට බැද ගන්න ඕනි. මේ බැදගත් සේරම එක ඇතිලියකට දාලා මේක රත් වෙන්නට තියන්න ඕනි. දැන් මේක රත් වේගෙන එනකොට කෑලි මිරිස් හැන්දකුයි සීනි හැන්දකුයි දාලා හොඳට කලවම් කරන්න ඕනි. වෙන මම මේ බිම්මල් මෝජුවට කිසිම දෙයක් දාන්නේ නැහැ. මේ බලන්න මගේ බිම්මල් මෝජුව. මේ බිම්මල් මේ විදිහට හදලා බලන්නකෝ. මේ බිම්මල් එක හරිම රසයි. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තවත් මගේ මෙවැනි වීඩියෝ ඔයගොල්ලෝ බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි.